අංකල් අංකල්. ඔව් පුතේ. අංකල් ඉස්සරහින් පොඩ්ඩක් තැනක් බලලා නවත්තනවද? හාවෙක් අල්ලන්න. මොකද්ද බං මේකේ තේරුම? දැන් උඹ හාවෝ කීයක් ඇල්ලුවද? මචං අපි යන්නේ ට්‍රිප් එකක්. දඩයමේ නෙමෙයිනේ යන්නේ. ඔය අල්ලන හාවෙක් අන්තිම වතාවට අල්ලලා වරෙන් ඈ. නැත්තම් ඕක ගලවලා දානවා හාවුන්ට කන්න. කැලුම් මේ මේක මරු බං. මේ කැරක්ටර් එකේ තියෙන්නේ තව දුරද? කී කී අහන්න. මේ ලෝචි අහනවකෝ මුකුත් හිතන්න එපා හරි. මේ ට්‍රිප් එක යන්න අපි ආවේ දැන්. ඔව්. අනේ පොඩ්ඩක් නිදහසේ ඕක පැත්තකට තියලා මේක විඳපන්. හරි? හරි. ආ. පොඩ්ඩක් කරපන් බං ඒක. තව දුරද කසුනි? තාම පටන් ගත්ත විතරයිනේ. කිලෝමීටර් 5ක්වත් ගියේ නෑනේ බං. 1 hour later. අඩෝ පසියා මේ දැන් පැයක් විතර ආවනේ බං. තව දුරද බං? බලපංකෝ මේ පා වෙනවනේ බං. යකෝ නාවල වැලි පාක් එකට නෙවෙයි යන්නේ නිලාවේලි. ඒ වුණාට බලහන්කෝ යනවා යනවා ඉවරයක් නෑනේ. 2 hours later. මේ ඕයි චමත් තව දුරද බං? කාගේ දරුවෙක්ද බං මූ? මේ තව පැය දෙකක් විතර යනවා. අයියෝ බං මං කිව්වනේ මුලදිම ප්ලෑන් කරද්දි ළඟ තැනකට යමු කියලා. මොකද්ද බං රෙද්ද? අයියෝ. 3 hours later.